Sandunika, how are you? I'm so sad. You are feeling so sad? Okay. Miss Sadhana, Mama, Asian side digging an in Uh-huh. මට ගොඩක් ඉංග්‍රීසි බැරුව හිටියේ. ඒ කියන්නේ බැරුව කියන්නේ බැරුවත් නෙමෙයි පුළුවන්වත් නෙමෙයි. يعني කතා කරනකොට බ්ලොක් වෙනවා එහෙම තිබ්බා. ඒ ප්ලීස් හම්බුනහම අතරම මට කතා කරගන්න මිස් ගොඩක් ආදරේ. Hari. Thank you so much. Thank you so much, Miss. ලස්සන අනාගතයට අපිට කරපු මේ හැම දෙයකම ඒ පිනෙන් මිස්ට හොඳ අනාගතයක් ලැබෙනවා. ගොඩක් පිං. Thank you so much. Right. Thank you so much. Sandunika. Right. Thank you so much. නූතන ඉංග්‍රීසි ඉගැන්වීම් කලාව නැව්මානයකට ගෙන ගිය ඇය සන්දීපා බාසූරිය ලංකාවේ වැඩිම සිසුන් පිරිසකගේ විශ්වාසය දිනාගත් wow English Academy තවත් සිසුන් දසදහස් ගණනකගේ ඉංග්‍රීසි සිහිනය සැබෑ කිරීමට ඔබට ශක්තිය ධෛර්යය ලැබේවා. Best English teacher in Sri Lanka goes out to wow English Academy. වසරේ ජනප්‍රියම අධ්‍යාපන නාලිකාව ලෙසින් සම්මානය පිදුම් ලබන්නේ wow English Academy. ලංකාවේ ආදරණීයම ඉංග්‍රීසි පන්තිය English with wow English ලංකාවටම ඔන්ලයින් මෙහෙවීම දේශක සන්දීපා බාසූරිය 9-10-11 වෙනි සහ ස්පෝකන් ඉංග්‍රීසි පාඨමාලා සඳහා සහභාගී වීමට දැන්ම ඔබගේ විස්තර අපිට WhatsApp කරන්න 071 87 85 378 070 28 66 965 071 59 81 736 එපා වුණ ඉංග්‍රීසි හදවතටම ලං කරන wow English විකල්ප නැත ඉංග්‍රීසි නම් wow English.